Aquaproof 7-in-1. High-performing waterproofing paint, Nippon Paint. The coatings expert. දිවයිනේ අද දිනේ කාලගුණික තත්ත්වය ගත්තම ඉදිරි දින කිහිපය තුළ 24 25 වගේ දිනයන් දක්වාම Start your master's degree from the highest ranking university in Sri Lanka. Register now for the next intake. වර්ෂාපතනයේ වෙනස් වීමක් ඇති වෙලා තියෙනවා. ඒතර මේ වර්ෂාපතනයේ වෙනස් වීම තුළ අද දිනේ ගත්තම විශේෂයෙන්ම උදේ කාලෙත් නැගෙනහිර ඌව උතුරු වගේ පළාත්වල වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව දිවයිනේ සෙසු පළාත් ගත්තොත් බස්නාහිර, සබරගමු, දකුණු, මධ්‍යම, වයඹ, තුරුමැද මේ පළාත්වල සන්ධ්‍යා කාලේ හෝ රාත්‍රී කාලේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. හැබැයි මේ වැසි තත්ත්වයේ හෙට Genuine Japan Motor Oil නම් Toyota Genuine Motor Oil විතරමයි. දිනේ ගත්තම අද දිනේට සාපේක්ෂව වැඩිවීමක් අපි අපේක්ෂා කරනවා. සමහර දිස්ත්‍රික්කවල මිලිමීටර් 50 30 මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවකුත් තියෙනවා. කෙසේ නමුත් මේ දිනවල තියෙනවා අධික උණුසුම් කාලගුණික තත්ත්වයක්. එතකොට මේ උණුසුම් කාලගුණික තත්ත්වය මේ දින කීපය තුළදී తాවකාලිකව අඩුවීමක් වෙන්න හැකියාවක් තියෙනවා. මොකද හේතුව වායුගෝලයේ තියෙන ජල වාෂ්ප වලින් වැසි පවතින බැවින්. හැබැයි අපි අධික උණුසුම් කාලගුණික තත්ත්වයේ පහව යන්න නම් විශේෂයෙන්ම සැලකිය යුතු වර්ෂාපතනයක් අපිට අපේක්ෂා කරනවා. එතකොට මේ තත්ත්වය බොහෝ විට අපි අපේක්ෂා කරන්නේ අප්‍රේල් 15 වෙන් පස්සේ. මොකද හේතුව 5ත් 15ත් අතර ගත්තම ලංකාවට ඉහළින් සූර්යයා මුදුන් වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. එවැනි අවස්ථාවකදී අධික සූර්ය ශක්තියක් තවත් ලැබෙනවා. ඒක නිසා මේ උණුසුම් කාලගුණික තත්ත්වය එවැනි කාල පරිච්ඡේදය තුළ උදේ කාලේ දැඩි ලෙස පවතිනවා. හැබැයි සවස් ජාමයේ 15 වෙන් පස්සේ සවස් ජාමයේ හෝ රාත්‍රී කාලේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඇයගම ශ්‍රී ලංකා මාතලයට දෙස් විදෙස් රැකියා අවස්ථා මාර්තු 22 23 එඩ්ගඩ් ක්‍රීඩාංගණයේදී